කුරුම්බර පිරිස සමග ශ්‍රී ලංකාවට පැමිණෙන දෙවොල් දෙවි සත් කට්ටුව කතරගමදී කඳ කුමරුන් විසින්ද දෙවුන්දරදී විෂ්ණු දෙවියන්ගේ බලපෑමින්ද ලක්බිමට පැමිණීමට ඉඩ නොදී නෙරපනු ලැබුවා. මෙසේ සත් පොළකින් ප්‍රතික්ෂේප වූ දෙවොල් කුමාරවරු සත් දෙනා අවසානයේ සීනිගම් තොටින් ලංකාවට පැමිණීමට උත්සාහ කළා. ඒ බව දැනගත් සීනිගමට අනසක පැතුරූ පත්තිනි දේවිය ඔවුන්ගේ පැමිණීමට විරුද්ධ වුණා. පත්තිනි දේවිය ගිනි කඳු හතක් මුහුද මැද මවා ඔවුන් වළක්වාලීමට උත්සාහ කළා. දෙවොල් කුමාරවරු ඔවුන්ගේ අනුහසින් ගිනි කඳු හතම තරණය කර සීනිගම් තොටින් ලංකාවට පැමිණුණා. එසේ පැමිණි දෙවොල් කුමාරවරු වැල්ලෙන් තෙල් මවා පහන් දැල්වූ බවත් ඔවුන්ගේ තේජස හා බල සම්පන්න බව දැක පත්තිනි මෑණියන් ඔවුන්ට පැමිණීමට අවසර දුන් බවත් පුරාවෘත්තයේ සඳහන්. කණ්ණුලම්පුරදී දුටුවක් අනු මధుරාපුරේදී දුටුවක් අනු. පෙර ආත්ම භවයකදී සොයුරන් අතර ඇති කරගත් ප්‍රාර්ථනය සිහිපත් වූ පත්තිනි දේවිය දෙවොල් කුමාරවරුන්ට ආශිර්වාද කළා. ඉන්පසු දෙවොල් කුමාරවරු සත් දෙනා දෙවොල් දෙවියන් ලෙස සීනිගම වැඩ වාසය කරන බවත් එදා පටන් පන්දමේ ගිනි දළුවේ දෙවොල් දෙවියන් වාසය කරන බවත් පත්තිනි දේවිය පන්දමට එළිය ලබා දුන් බවත් පුරාවෘත්ත කතාවේ දැක්වෙනවා. ඇන්දෙමි සංගල ඉනවාට රැලි ලාසෝදින බැන්දෙමි යහන කනරා පැහැ යෙන්දිලෙන බැන්දෙමි තෙත දේවොල් දෙවියන් හටනි තින බැන්දෙමි කාඟුලක් අත මඩු වසින මෙනා. කොමල දේ පායලාන සලබද අරගෙන මෙකල පාතිනි මිස නැත දෙවියෝ වෙන. ඉන්පසු දෙවොල් කුමාරවරු සත් දෙනා සීනීගම වැඩ වාසය කරා. පත්තිනි දේවිය නවගමුවට වැඩම කළ බව සඳහන්. එතැන් සිට පත්තිනි දේවිය පුද ලබන සැම අවස්ථාවකම දෙවොල් දෙවියනුත් පුද ලබනවා. Please subscribe Dancing Lessons with Anusha Silva YouTube channel.